ආයුබෝවන් හෙසලි ෆෙල්ඩ් ක්‍රාෆ්ට් YouTube channel එක වෙත ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. අද මම මේ වීඩියෝ එකකින් පෙන්නන්නේ ඔයාලට කොහොමද hair accessories කරගන්නේ කියලා. ඊටාම පහසුවෙන් blocks අවශ්‍ය වෙන්නේ නැහැ. මම මේ හැමදේම කරගෙන තියෙන්නේ හැම accessory එකක්ම කරගෙන තියෙන්නේ ඉතුරු වෙන ෆෙල්ඩ් කොටස් වලින්. ඒ කියන්නේ ප්‍රධාන නිෂ්පාදන අපි කරාට පස්සේ ඉතුරු වෙන කොටස් තියෙනවනේ. ඒ කොටස් එකතු කරලා තමයි මේවා කරලා තියෙන්නේ. ඉතින් ස්වයං රැකියාවක් කරන කෙනෙකුට ලේසියෙන් මේ වගේ නිර්මාණ කරන්න පුළුවන්. හොඳ වෙළඳපළක් තියෙනවා. මේ වගේ බෝල් බෑන්ඩ්ස්, ක්ලිප්ස් ගන්න තියෙනවා hair accessories කඩවල. දැන් ලංකාවේ නම් පිටකොටුවෙන් ඔයාලට මේවා ගන්න පුළුවන්. මේ වගේ ටැග්ස් ගන්න පුළුවන්. ඕගොල්ලන්ගේ නම ගහලම මේකට ගන්නත් පුළුවන්. පොඩි ගාණක් ඒගොල්ලෝ අය කරන්නේ. එතකොට hair accessories තියෙන කඩවල මේ වගේ දේවල් තියෙනවා. ඕගොල්ලන්ට ගන්න පුළුවන්. තොග වශයෙන් ගත්තාම ලාභයක් තියාගන්න පුළුවන් ගොඩක්. උත්සාහ කරලා බලන්න. මේ ඔක්කොම ඉතුරු වෙන ෆෙල්ඩ් කොටස් වලින් තමයි මම කරගෙන තියෙන්නේ. මේ මල් වල මැද කොටස් ඕගලන්ට වෙනස් කරගන්න පුළුවන්. ඉදිරි වීඩියෝ වලින් මම ඕගලන්ට මේ විදිහට එක එක විදිහේ මල් වර්ග කරන විදිහ ගැන කියලා දෙන්නම්. ඉතුරු වෙන කොටස් වලින් මේවා ඇත්තටම කරන්න පුළුවන්. ඕගලන්ට ලොකු වියදමක් යන්නේත් නැහැ. එතකොට ප්‍රොෆිට් එකත් වැඩි. ස්වයං රැකියාවක් කරන කෙනෙකුට හොඳම දෙයක් මේ hair accessories කියන්නේ. මේ තියෙන විදිහටම ඕගොල්ලන් කරලා බලන්න. මේක හරි පහසුයි, බ්ලොක්ස් ඕන වෙන්නේ. මේ මලේ මැද කොටස තමයි මේ විදිහට පටියක් වගේ අරගෙන කට් කරගන්නේ. ඒක දිගානුව මේ මල් වල විශාලත්වය ඕගලන්ට හදාගන්න පුළුවන්. පෙතිත් එහෙමයි. ඕගලන් එක විදිහකටම එක සමානව කට් කරගන්න ඕනේ. මේ ක්ලිප් එක වටේට මේ වගේ ටිකක් ඉඩ තියලා කට් කරගන්න. මොකද අපි වටේ බ්ලැන්කට් ස්ටිච් එකෙන් මහන නිසා. ඉතුරු වෙන කොටස් මේවට යොදා ගන්න පුළුවන් හැම එකටම මේ විදිහට තියලා ඊට පස්සේ බ්ලැන්කට් ස්ටිච් එකෙන් මේක වටේ මහන්න තියෙන්නේ. ඕගලන්ට ඉතුරු කොටස් ටික මේ වීඩියෝ එකේ විදිහට බලාගෙන යන්න. ඉදිරි වීඩියෝස් එක්ක එකතු වෙන්න. මම මේ ෆෙල්ට් වලින් ගොඩාක් අයිටම්ස් කරන විදිය, කාටුන් චරිත, එතකොට සත්තු ෆෙල්ට් වලින් කරන හැම අයිටම් එකක්ම මගේ මේ වීඩියෝස් වලින් කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. channel එක subscribe කරලා bell button එක all කියලා click කරන්න. එතකොට ඔයගලන්ට අලුතෙන් add කරන හැම වීඩියෝ එකක්ම බලා ගන්න පුළුවන්. මොනවා හරි තියෙනවා නම් දැනගන්න දෙයක් comment කරන්න. දිගටම මේ වීඩියෝත් එක්ක රැඳී සිටින වීඩියෝ මාලාවත් එක්ක එතකොට ඔයගලන්ට ෆෙල්ට් ගැන ගොඩාක් දේවල් ඉදිරියට දැනගන්න පුළුවන් වෙයි.